ආයිබෝවන් කියන හැමෝටම සුබ දවසක්. අද ට්‍රැවල් විත් MaHe අපි අද ඇවිල්ලා ඉන්න තයිපොංගල් දිනේ රාජාංගනයේට. පිටිපස්සෙන් පේනවා ඇති රාජාංගනේ වාන් දාන දොරටු කරලා තියෙනවා, දොරටු තුනක් කරලා තියෙනවා. බලමු අපි දැන් මේ පැත්තට යනවා. රාජාංගනේ දොරටු කරලා තියෙනද කොයි වගේද කියලා. රැඳී ඉන්න දිගට. ඔයාලට පේනවා ඇති මේ ඈත වහිනවා. ඒ ටික සම්පූර්ණ මීදුවෙන් වගේ වැහිලා තියෙනවා. ඈතට වහිනවා. මේ හරියට දැන් පොදක් එනවා දාවට විතර. දොරටු තුනක් කරලා තියෙනවා දැනට. කොච්චරක් උසට කරලා තියෙනවද කියලා නම් දන්නේ නැහැ. වතුර ප්‍රමාණය හිතා ගන්න හැකි. සම්පරයට යන වතුර ප්‍රමාණය කොයි වගේද කියලා. දැන් නම් පොඩක් ගැටෙනවා. අපි අද මෙතනින් නතර වෙනවා. සයිඩ් එකේ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක බෙල් බටන් එක ක්ලික් කරන්න. තවත් මේ වගේ ලස්සන වීඩියෝ බලන්න ගන්න පුළුවන්. එතකන් අපිත් එක්ක රැඳී ඉන්න දිගටම